පොදු ස්ථානයකදී අනිවාර්යෙන්ම ඕන ඉංග්‍රීසි මේවා. Right? Excuse me, excuse me, how do I get to the bus station? How do I get to the bus station? පාර මේකද, මේකද පාර කියලා කොහොමද අහන්නේ? Is this way to city center? Is this the way to the city center? Is this way to the city center? මේකද පාර? ළඟම තියෙන ATM එක මොකක්ද? ළඟම තියෙන ATM එක මොකක්ද? Where the nearest ATM? Where is the nearest ATM? Where is the nearest ATM? How far is it from here? How far is it from here? මෙතන ඉඳන් කොච්චර දුරද? මෙතන ඉඳන් කොච්චර දුරද? Please drive slowly. Please drive slowly, slowly. සෙමින් රිය පදවන්න. සෙමින් රිය පදවන්න. I need a taxi please. I need a taxi please. You know that. You know that. I need a taxi please. Stop here please. Stop here. මෙතන නවත්තන්න. Stop here please. කරුණාකර මෙතන නවත්තන්න. Is this seat taken? Is this seat taken? මෙතන කවුරු හරි ඉන්නවද? මේ ආසනය වෙන් කරලාද තියෙන්නේ? මෙතන කවුරු හරි වාඩි වෙනවද? Is this seat taken? මේ ඇඩ්‍රස් එක තමයි මම හොය හොය ඉන්නේ. මේ ඇඩ්‍රස් එක තමයි මම බලන්නේ. මේ ඇඩ්‍රස් එක තියෙන්නේ කොහෙද? I'm looking for this address. I'm looking for this address. ඔයාගේ ඉංග්‍රීසි ටික හදාගන්න ඕන කියලා තාමත් කරදර වෙනවද? ඉතින් අපි හැම මාසෙම අලුත් බැච් එකක් පටන් ගන්නවා. ඔයාලට ගෙදර ඉඳන්ම සහභාගී වෙන්න පුළුවන්. ඒ වගේම තමයි රාත්‍රී කාලයේදී තමයි පන්ති පැවැත්වෙන්නේ. මාස 3ක් සම්පූර්ණයෙන්ම online. Spoken English, grammar, vocabulary, writing, listening මේ හැම දෙයක්ම උගන්වනවා. දැන්ම WhatsApp කරන්න නැත්නම් කෝල් කරන්න Click Future Online English Academy එකත් එක්ක දැන්ම එකතු වෙන්න. ඔයාගේ ඉංග්‍රීසි හදාගන්න දැන්ම පටන් ගමු..